ආයුබෝවන් මම වෛද්‍ය රුවන්ති ජයසේකර ශ්වසන රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය. ඔබ නින්දෙන් අධික ලෙස ගොරවනවාද? නින්දෙන් සැරෙන් සැරේ තිගැසී ඇහැරෙනවාද? පැය 7-8ක් නිදාගත්තත් උදේ නැගිට්ටහම රාත්‍රී කාලේ නිින්ද ගියේ නෑ වගේ මහන්සි ගතියක්, විඩාබර ගතියක් දැනෙනවාද? එසේනම් එය නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය හෙවත් obstructive sleep apnea රෝග තත්ත්වය වෙන්නට පුළුවන්. මේ obstructive sleep apnea හෙවත් නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයේදී සිදුවන්නේ අපේ නාසය හා මුඛයේ සිට අපි හුස්ම ගන්නකොට ගමන් කරන වායු ධාරාව හුස්ම ගන්න මාර්ගයේදී සම්පූර්ණ වශයෙන් හෝ අර්ධ වශයෙන් අවහිරතාවයට ලක්වන නිසා ඇඟේ ඔක්සිජන් මට්ටම රාත්‍රී කාලයේදී නිින්දේදී සැරෙන් සැරේ පහළ වැටීම නිසා නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය සිද්ධ වෙනවා. එතකොට අපිට රාත්‍රියේදී සුව නිින්දක් ලැබෙන්නේ නැති වෙනවා. රාත්‍රී කාලයේදී සුවනින්දක් නොලැබීම නිසා දවල් වරුවට විඩාබර ගතිය, නිදිමත ගතිය වගේම සුවනින්දක් නොලැබීම නිසා ඇතිවන අනෙකුත් අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ස්මරණ ශක්තිය අඩුවීම, ඇඟේ ප්‍රතිශක්තිකරණය අඩුවීම, එසේම තරුණ පෙනුමටත් බලපෑමක් ඇති වෙනවා මේ සුවනින්දක් නොලැබීම නිසා. නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයට ප්‍රතිකාර නොලැබීම නිසා අධික රුධිර පීඩනය, පාලනය කර ගැනීමට අපහසු දියවැඩියා තත්ත්වය, අඝාතය වැනි රෝග තත්ත්වවලට ඉඩ පාදන්න පුළුවන්. එම නිසා මේ obstructive sleep apnea හෙවත් නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය පරීක්ෂා කර ගැනීම ඉතා වැදගත්. ඒ සඳහා sleep test එහෙම නැත්නම් sleep study නිදාගන්න සිදු කරන පරීක්ෂණවලට යොමු වෙලා ඒ රෝග විනිශ්චයට එළඹිනා එයට නිසි ප්‍රතිකාර ලබා ගැනීම ඉතා වැදගත්. Kings නිරතුරු විශ්වාසයෙන් ඔබ ළඟ රැඳෙන්නම්.